ඉතින් දැන් පූර්ණ කාලීනව කලා කටයුතු කරන්නේ. තුන් පාරක් පාර්ලිමේන්තුවේ හිටියා. මට පුළුවන් විදියට හොරුන්ට විරුද්ධව හඬ නැගුවා. සත්‍ය කතා කළා. අන්තිමට හිරේ යන්න වුණා අවුරුද්දයි මාස 7ක්. දැන් ඉතින් රට හොඳට කෙරීගෙන යන හින්දා මම හිතන්නේ අපිට කලා කටයුතු කරගන්න පුළුවන් වාතාවරණයක් තියෙනවා. ෆිල්ම්ස් එහෙම හොඳට දුවනවා. ෆිල්ම් වල තත්ත්වය ඉතාම හොඳයි. මේ ටිකේ ආපු ෆිල්ම් සේරම සාර්ථක වුණා. සිනමාවට ස්වර්ණමය යුගයක් උදා වෙලා තියෙනවා. ඒ කියන්නේ නැවත දේශපාලනයට එන්න අදහසක් නැත්තේම නැද්ද? එහෙම කියලා නෑ. මම හිතන්නේ මේ කාලේ හරි විදිහට හොරු අල්ලගෙන යනවා. දූෂණය බොහොම අවමයි. පිටරට සවාරි යද්දි එහෙම නායකවරුන් සහ නායිකාවන් බොහොම සුළු පිරිසක් අරන් යන්නේ. ඉතින් සංසන්දනය කරලා බලද්දි හිටපු ආණ්ඩුවත් එක්ක මේ ආණ්ඩුව එහෙම පරාද කරන්න හෝ එලවන්න තරම් වරදක් තාම කරලා නෑ කියලා තමයි මට හිතෙන්නේ. මේ හොරු අල්ලනවා කියනවා, දැන් දූෂණය කිස් දකිනවා කියනවා. ඔව්. නමුත් තාම ජනතාවට මේ නැත්නම් බරට මේක දැනුන්නේ නෑ නේද? එහෙම කියන්න බෑනේ මල්ලි. දැන් හොරු කී දෙනෙක් හිරේ ඉන්නවද? නම් කියන්න බෑ. මට ආයෙ නඩු වැටේ. දැන් හොරු රාශියක් හිරේ ඉන්නවා. අදත් මං දැක්කා ඒ සියලු දේපළ රාජසන්තර කරලා තියෙනවා. කෝටි ගණන් වල අර පනතක් අලුතෙන් ඇවිල්ලා තියෙනවනේ. අපරාධ වලට අදාළ අපරාධ හා සම්බන්ධ සොයාගත් වත්කම් සියලු දේවල් රාජසන්තර කිරීමේ පනත. ඉතින් ඒක අපූර්වට ක්‍රියාත්මක කරනවා. මං අදත් දැක්කා ඒකෙන් ලොකු මුදලක් භාණ්ඩාගාරයට ආවා. භාණ්ඩාගාරයට ආවා කියන්නේ ජනතාවට ලැබුණා. ජනතාවට ලැබුණා කියන්නේ ජනතාව ඇත්තටම ඒක, ඒ කියන්නේ මේ රජය දෙන පබ්ලිසිටිය මදි කියලා මට හිතෙන්නේ. මේ මම හිතන්නේ ඒ ටික හරියට කරනවා කියලා මට හිතෙන්නේ. දැන් අපි යහපාලන ආණ්ඩුව බැලුවත් යහපාලන ආණ්ඩුව ඇවිල්ලා මාස දෙකක් ඇතුළත මල්ලි මහා බැංකුව කඩලා අහු වුණානේ. දෙපාරක් තුන් පාරක් කඩලා. ඉතින් එහෙම දෙයක් මේගොල්ලන්ගේ උන්නේ නෑ. මම මේගොල්ලන්ගේ සර්ව සම්පූර්ණ නිර්දෝෂ කරනවා නෙමෙයි. යම් යම් මේ දේවල් තියෙනවා, පොඩි පොඩි දේවල්. කියනවනේ කතා, බොරු කියනවා කියනවා, පච ගහනවා කියනවා. නමුත් ඉතින් ඒක ඉතින් ක්‍රිමිනල් එකක් නෙමෙයි. ඒක ක්‍රයිම් එකක් නෙමෙයි. ඉතින් මම හිතනවා අනිත් රජයන් සමග කම්පෙයාර් කරද්දී අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමාගේ මේ රජය, ඒ අයට වඩා 100%ක්ම හොඳයි වගේ කියලා තමයි මට නම් හිතෙන්නේ අවංකව. මට නම් කමක් නෑ, යකෙක් හරි කමක් නෑ ඇවිල්ලා මේ රට හදනවා නම් මම සහයෝගය දෙනවා. කවුරුවත් වැඩක් නෑ. මම අර කැපුවත් කොළ, කැපුවත් නිල්, කැපුවත් රතු, කැපුවත් කහ මේ ඡන්දදායකයෙක්වත් පුරවැසියෙක්වත් නෙමෙයි. ඉතින් මම හිතනවා කවුරු හරි ඇවිල්ලා මේ රට හදනවා නම් ඒකට මගේ සහයෝගය තියෙනවා. දැනට මේ නීතිය ඉතාම හොඳින් ක්‍රියාත්මක වෙනවා. හොරු ටික අල්ලනවා. ඒව ඒ රාජ භාණ්ඩාගාරට ඒ මුදල් ටික යනවා. මත් කුඩු අල්ලනවා. අපරාධ සංස්කෘතිය එහෙම් පිටින්ම නැති වෙගෙන යනවා. අපරාධකාරයෝ අහු වෙනවා. අල්ලන්න බෑ කිව්ව අපරාධකාරයෝ නේපාලේ වගේ රටවලට ගියා අල්ලන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ජනතාව සතුටින් ඉන්නවා කියලා පේන්න හොඳම දෙයක් තමයි පාරවල් වල සෙනඟ පිරিলা ෂොපින් යනවා, සිනමාවට හොඳයි, ඒ වගේ තත්ත්වයක් තියෙනවා කියලා මට හිතෙනවා. මං දන්නේ මගේ අවංක මතය. අපි කියමු ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා ඊයේ ඝාතනය වුණා. එතකොට ඒ ඔස්සේ ගොඩාක් මේ සභාපතිවරයාගේ තියෙන පාතාල ක්‍රියාකාරකම් ගොඩක් එළි වුණා. එතකොට ඒ වගේ කෙනෙක් මේ විපක්ෂයේ කියන්නේ තදවෙන් ඇයි දැම්මේ? දාලා තියෙනවා. ඒවා ඔබතුමා ඒ ගැන මොකද හිතන්නේ? ඇයි දැම්මේ කියලා මගෙන් අහන්නේ මමද දැම්මේ? ඉතින් ඔව් දැන් මල්ලි නඩු අටක් තියෙනවලු එතුමාට නේද? ඉතින් පාතාලේ සාමාජිකයෙක්ලු. ඉතින් පාතාල සාමාජිකයාව ඡන්දෙන් පත් කරලා තියෙන ජනතාවනේ. මම ඒකනේ කිව්වේ එදා ඉඳලා මේ ඔක්කොම හොරු මල්ලි මේ ඔක්කොම යාළුවෝ කියලා. ඉතින් ඒ දේවල් අද ඇත්ත වෙලා තියෙනවනේ. ඒ කියන්නේ මේ හොරු යාළුවෝ. ඉතින් ඒගොල්ලෝ ඡන්ද වලට නාම යෝජනාවක් දෙනවා, ආයෙ පත් වෙනවා, ඒගොල්ලෝ ඉහළ තැන් වලට යනවා, ඊට පස්සේ අර සනු හරේටම ඇති වෙන හොරකම් කරනවා. ඒවා ද අහු වෙලා තියෙනවා. ඔය ඒක මාලිමාවටත් වළංගුද? ඒ කතාව මාලිමාවටත් වළංගුද? මාලිමාවට මල්ලි ඇත්තට මාලිමාවක් කියන්නේ මේ රටේම බත් මාළු කන ජනතාවන්නේ මාලිමාවෙත් ඉන්නේ. මාලිමාව කියලා මල්ලි මේ පිටසක්වල ජීවීන් කට්ටියක් ඇවිල්ලා නෑ මාලිමාවට. මාලිමාවේ ඉන්නෙත් බත් මාළු කන මේ ලක්දෙරණ ඉපදුණු ජනතාවක්මයි. නමුත් අනිත් පක්ෂ එක්ක සංසන්දනය කරද්දි මාලිමාව තමුන්ගේ පක්ෂයේ අයව අර අනුර පොල්ගම්පල ඒ කාලේ ජපානය යන්න සල්ලි වගයක් කරගත්තා. මාලිමාවේ සහ මේ මේ ජනතා විමුක්ති පෙරමුණේ අය ඔහු අයින් කළා. ඒකට විමල් වීරවංශ මහත්මයා අයථා චෝදනාවලට අහු වුණා. එයාව අයින් කළා. ඒතකොට ඒ වගේ තමුන්ගේ පක්ෂය නෙරපලා තියෙනවා. දූෂණය නැති වෙලා නෑ. නමුත් දූෂණය කරපු අයට දඬුවම් දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ ඇවිල්ලා අවුරුද්දක් වගේ වෙනවා මේ පක්ෂය මේ බලයට ඇවිල්ලා මේ ආණ්ඩුව අනුර කුමාර දිසානායක මහත්මයා තමුන්ගේ මිතුරෙක් හොරකම් කළත් ඒ මිතුරට සමාව දෙයි කියලා මම නම් හිතන්නේ නෑ. අනිවාර්යයෙන්ම පනිෂ්මන්ට් එකක් දෙයි. වත්කම් ප්‍රකාශයක් නිකුත් කළානේ. ආ? ජාතික ජන බලවේග මන්ත්‍රීවරුත් වත්කම් ප්‍රකාශයක් නිකුත් කළා. ඔව්. ඉතින් ඒ සමහර අයගේ ධනය උපයාගත්ත අය ගැන සමහර ජනතාව ප්‍රශ්න කරනවා. ඔව්. ඒ ගැන මොකද්ද එතකොට? ඉතින් ඇත්තටම එහෙම ධනයක් උපයලා තියෙනවා නම් දැන් මම චිත්‍රපටි වලින් හොයන ආදායම අනුව තමයි මම දේපළ අරන් තියෙන්නේ. මගේ අම්මලා තාත්තලාගෙන් හම්බෙච්ච ඒවා තියෙනවා. චිත්‍රපටි වලින් හොයපුවා තියෙනවා. ඊට පරිබාහිරව මම චොපර් එකක්, නැවක්, නැව් හතරක් පහක් රොකට් එකක් ඒ වගේ දෙයක් ගත්තා නම් ඒව හොයන්න ඕන. ඉතින් මම කියන්නේ නීතිය ඉන්නේ හැමෝටම ඉහළින්. මාලිමාවේ වේවා, සමගි ජන බලවේගයේ වේවා, හෙළ උරුමයේ වේවා, පොහොට්ටුවේ වේවා, UNP එකේ වේවා, අධික මුදලක් එහෙම උපයලා තියෙනවා නම් ඒ සියලු දෙනාටම නීතිය ක්‍රියාත්මක විය යුතුයි කියලා මගේ මතය. වත්කම් වැඩි හොයලා තියෙනවා නම්. නළු නිළියන්ට ඊයේ මහින්ද රාජපක්ෂ මහත්තයා බල නළු නිළියන්ට ඊයේ අප්‍රමාණ කෙනෙක් අදහසක් නැද්ද? මහින්ද මහත්මයා මගේ තදින්ම විවේචනය කළා. මම ඒ කාලේ ඉඳලම කිව්වා ඔහු සහ ඔහුගේ රාජපක්ෂ පරපුර කරපු හොරකම් ගැන. ඒක ශ්‍රේෂ්ඨාධිකරණයෙනුත් පිළි අරන් තියෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණයෙනුත් කිව්වා ලංකාව බංකොලොත් වෙලා තියෙන්නේ ඒ අය හින්දා කියලා. ඉතින් ඒ හොරකම් කරපු බැසිල් රාජපක්ෂ මහත්තයාට එන්න කියද්දි එතුමා පුටුවෙන් වැටිලා කකුල කැඩුනා කියලා කියනවා. එන්නේ නෑ තාම. ඉතින් අනිත් අයගේ හොරකම් අහුවෙලා තියෙනවා. ඉතින් මට නම් එතුමා යුද්ධේ අහවර කරන්නට කරපු සේවයට මං හැමදාම මගේ ගරු කිරීමක් තියෙනවා. නමුත් ඊට පස්සේ ඒක වවාගෙන කාලා කරපු හොරකම් ගැන මගේ නොසතුටක් තියෙනවා. ඉතින් මට බලන්න යන්න ආරාධනා කළෙත් නෑ. මම ගියෙත් නෑ. ජැක්සන් මන්ත්‍රීනි මෙහෙම කිව්වා මේ බුදුහාමුදුරුවෝ දැක්කා වගේ කියලා. ගෞතම බුදුරජාණන් වහන්සේ කියන්නේ ශාස්තෘන් වහන්සේ කෙනෙක්. අපි ඉතාම ගරු කරන ලෝකේ ප්‍රබලතම ආගම් වලින් එකක්. ඉතින් උන්වහන්සේ ගැන අපි අහලා තියෙන්නේ යුව රජකම සහ රම්‍ය සුරම්‍ය සුභ කියලා මාලිගා තුනක් අතෑරලා ජනතාව වෙනුවෙන් මහා ධර්මයක් හොයන් ගිය අවංක ධර්මයක් ලොවට පහදා දුන් ශාස්තෘන් වහන්සේ කෙනෙක්. එතකොට ඒ පුද්ගලයාට මහින්ද රාජපක්ෂ මහත්මයා සමාන කිරීම මම නම් හිතන්නේ නෑ. මහින්ද රාජපක්ෂ මහත්මයා කියන්නේ ජනාධිපතිවරණයට ඉස්සෙල්ලා සුනාමි සල්ලි තමන්ගේ ඇකවුන්ට් එකට දාගත්ත තවත් විවිධ චෝදනා රැසකට සම්බන්ධ කෙනෙක්. එතකොට එතුමාව දැකලා බුදුහාමුදුරුවෝ ගෞතම බුදුන් වහන්සේ එතුමාව දැක්කා වගේ කියලා කියන එක මං ඒ එතුමියගේ මතේ මට ඒක ගැන කතා කරන්න අයිතියක් නෑ. මට නම් එයාට එහෙම පේුණාට මල්ලි මට නම් එහෙම පේන්නේ නෑ. ඇත්තනේ නං හොඳයි.